කොහොමද දේශපාලන කටයුතු පොහොත්තු වෙන්නේ? ඌට අපි සාකච්ඡා කරන්නේ දේශපාලන කටයුතු පිළිබඳව. ශක්තිමත් වෙනවා ඉදිරියට. සම්පද මේ සාකච්ඡාවද විශේෂ සාකච්ඡාවද? නෑ විශේෂ ආදරනේ ඉතින් විතර කරන සාකච්ඡා. නෑ ඔබතුමාලා ඉල්ලන්නේ මහමැතිවරණයක්ද ජනාධිපතිවරණයක්ද? ඌට මේකකට අපි සූදානම්. මහමැතිවරණයක් දෙනවා නම් මහමැතිවරණයට සූදානම්, ජනාධිපතිවරණයක් දෙනවා නම් ඒකට සූදානම්. ඒකින්ද අපිට ඒක ප්‍රශ්නයක් නෑ. නැහැ අපිට මහමැතිවරණ දුන්නොත් මහමැතිවරණ ජනාධිපතිවරණ දුන්නොත් දෙකටම අපි සූදානම්. ඉතින් සමහරු කැමති මහමැතිවරණයකට සමහරු කැමති ජනාධිපතිවරණයට අපි ඔක්කොම සූදානම්. දැන් මේ ජනාධිපතිතුමා ප්‍රකාශ කළා දුන්න මහමැතිවරණය ඉල්ලන්නේ මේ කොටස් වලද පොළ වාසි ගන්න කියලා. අන්න අපි සූදානේ. ඒ කියන්නේ ජනාධිපතිතුමා කියන්නේ ඒක පිළිගන්නේ නැහැ. ඔබතුමා ජාතික සම්පත් විකිණීම ගැන තරේ ලියුම් දාලා තිබ්බා. ඔව් ඉතින් ඒක ඒක එහෙම එහෙම තමයි අපි මම ඉතින් මම විතරක් නෙමෙයි. අපි පක්ෂික වැඩි දෙනා 99%ක් ඉන්නේ මේ මතේ. ඒ කියන්නේ මේ ආණ්ඩුව ගෙන යන වැඩ පිළිවෙල අනුමත කරන්නේ නැහැ. අනුමත කරන්නේ නැහැ. දැන් චෝදනාවක් කරනවා ඔබතුමාලා තාණ්ඩුවෙම ඉන්නව එහෙම ඉන්න ගමන් මෙහෙම කියන්නේ ඇයි කියලා අහනවා. ඒකට මොකද කියන්නේ? නැහැ ඉතින් ඒක අයිති තියෙනවනේ අපිට ස්වාධීනත්වය. අපේ ස්වාධීනත්වය පාව දීලා නැහැ ආණ්ඩුවට. ආණ්ඩුව හිටියට. ආණ්ඩුවේ හිටියට ස්වාධීනත්වය පාව දීලා නැහැ. මේ මතය ප්‍රකාශ කරන්න අපි උණු දෙලා කරලා සූදානම්. ඔබතුමාලා මේ ලේකම් තුන මේ මාලික. ඒ කියන්නේ ඔබතුමාලා අපමණ දේවල් කරලා ආණ්ඩුව ඉවත් වෙන්න උනත් සූදානම්ද? ඕන මේකකට අපි සූදානම්. රට වෙනුවෙන් තීන්දුව ගන්න. සර් අපේක්ෂකතුමා මොකද වෙන්නේ? තව කොච්චර කල්යයිද කියන්න? ඉන්න පොඩයි ඉවසල ඉන්න කොහොනේ. ඔබතුමාගේ හිතේ කවුද ඉන්නේ? ආයියා. ന്യൂസ് റിപ്പോർട്ടർ വാരണേൻ തുറ അപക്ഷപാതി വാർത്താകരണ.